සුබ දවසක් සියලු දෙනාටම Veggie Rasa YouTube channel එක බලන ඔබ සෑම දෙනාම මදත් සාදරයෙන් පිළිගන්නවා. මම අද හදාන්න හිතුවේ Patola Rolls එකක්. සමහරට ඔයාලා අහලත් නැතුව ඇති, සමහරට හදලා දැකලා නැතුවත් ඇති, සමහර විට සමහර අය හදලා තියෙන්නත් පුළුවන්. හැබැයි මේක මගේ නම් මුල්ම අත්දැකීම වුණා. මට හිතුණා Patola කරලක් ගත්තාම මේකෙන් rolls එකක් හදලා බලන්න ඕනේ කියලා. ඉතින් මම rolls එක හැදුවා. හරිම රසයි. වෙනස්ම ආකාරය අත්දැකීමක් නිසා මට හිතුණා මගේ channel එකේ මේක ඉදිරිපත් කරන්න ඕනි කියලා. ඉතින් ඔයාලත් හදන්න. දැන් බලමු මොනවද අවශ්‍ය දේවල් කියලා. මම මෙතන Patola ග්‍රෑම් 500ක් අරන් තිනවා. මේ Patola කරලා ගොඩක් ලා එකක්. ඔයාලා Patola ගන්නකොට මෝරච්ච Patola ගන්න එපා. එකකින් තියෙන නිසා කපා ගන්නකොටත් කනකොටත් ටිකක් අපහසුතාවයටපත් වෙනවා. ගොඩක් ලා Patola කරලක් මේකට ගන්න. ඉතින් මම අරගත්තේ මේ වගේ ගොඩක්ම ලා Patola ග්‍රෑම් 500ක්. ඒ වගේ මට හිතුණා හැමදාම අපි අල පේස්ට් එකක් වගේ එකක්මයි නිතරම හදන්නේ. ඒක වෙනස් ආකාරයකින් හදන්න ඕනි. ඒ වගේම ගුණාත්මක භාවයත් හැදෙන්න ඕන නිසා ඒක නිසා මම ගත්තා කැරට් ග්‍රෑම් 150යි, අල ග්‍රෑම් 150යි, මාළු මිරිස් ග්‍රෑම් 150යි, තක්කාලි ගෙඩි දෙකක්, බීලුණු ගෙඩියක් විතර ගත්තා තෙම්පරාදුවටත් කලවම් කරන්නත් අවශ්‍ය නිසා. ඒ වගේම සුදු ලුණු බික් දෙකක් ගත්තා. ඔයාලට කැමති නම් මේ ගන්න එළවලු මිශ්‍රණය වෙනස් කරගන්න පුළුවන්. ඔයාලා කැමති රසකට මේක පේස්ට් එක හදා ගන්න පුළුවන්. කැමති එළවලු එකක් ඔයාලට එකතු කරගන්න පුළුවන්. ඔයාලගේ ටේස්ට් එක අනුව මේ පේස්ට් එක වෙනස් කරගන්න. එතකොට මේ Patola Rolls එක තවත් රසවත් වෙයි. ඒ වගේම මම මිශ්‍රණය ටෙම්පරාදු කරගන්න කොත්තමල්ලි කුඩු තේ හැඳි භාගයක් විතර, ගම්මිරිස් කුඩු තේ හැඳක් දෙකක්, සූදුරු තේ හැඳි කාලක් විතර, මිරිස් කුඩු තේ හැඳි දෙකක්, කෑලි මිරිස් තේ හැඳි දෙකක් ගත්තා. මේ කටිය සැරට හදා ගන්න ඕන නිසා තමයි මම මේ මිරිස් කුඩු, කෑලි මිරිස්, ගම්මිරිස් ටිකක් වැඩිපුර ගත්තේ. ඔයාලගේ රස අනුව මේක සැර අඩු වැඩි කරගන්න පුළුවන්. ඒ වගේමයි ටෙම්පරාදුවට මම කුරුඳු වෙනසල් වගේ දේවල් මෙවල පාවිච්චි කරේ නැහැ. ඔයාලා කැමති නම් කුරුඳු වෙනසල් වගේ දේවල් පාවිච්චි කරන්නත් පුළුවන්. වෙනත් ආකාරයේ කුළු බඩු රස ගන්න ඕන දේවල් පාවිච්චි කරන්න පුළුවන්. බෙද ගන්න මම පොල් තෙල් ගත්තා, වතුර, පාන් පිටි ග්‍රෑම් 200ක් විතර ගත්තා මිශ්‍රණය හදාගන්න. බිස්කුට් කුඩු ග්‍රෑම් 200යි. ඒ බිස්කුට් කුඩු ග්‍රෑම් 200කුත් මම ගත්තේ මේකට අවශ්‍ය පමණක හිතලා. ඔයාලට පුළුවන් ඔයාලගේ ප්‍රමාණයට අනුව බිස්කුට් කුඩු අරගන්න. ඒ වගේම මේක ටිකක් ඝනකමට රස ක්‍රිස්පි රසට තියෙන්න ඕන නිසා කෝන් ෆ්ලවර් ටිකක් එකතු කරගන්නවා මම පාන් පිටි මිශ්‍රණයට. කරපිංච රාම්පත් ගත්තා මම ටෙම්පරාදුව සඳහා. දැන් අපි බලමු කොහොමද මේ Patola Rolls එක හදන්නේ කියලා. මුලින් මම සෝදාගත්ත මේ Patola ටික මේ විදිහට හොඳ සූරලා ඒකේ මැද තියෙන ඇට ටික ඉවත් කරගන්නවා. මේ පේන ආකාරයට rolls එකේ දිග ප්‍රමාණයට ඔයාලට කැමති ආකාරයක දිගක් ගන්න පුළුවන්. ටිකක් කොටට හරි දිගට හරි ගන්න පුළුවන්. මේ මගේ ප්‍රමාණය. මම එකම size එකට මේ විදිහට Patola කෑලි ටික කපා ගත්තා. ඔයාලට පුළුවන් ඒ ආකාරයට Patola කෑලි ටික කපා ගන්න. සුද්ධ කළ සෝදාගත්ත කැරට් ටික මේ විදිහට හීන තීරු වලට කපලා පොඩි කොටු හැඩයට කපා ගන්නවා. මාළු මිරිස් ටිකක් දිග අතට තීරු කපලා චූටි කොටු හැඩයට කපා ගන්න. තක්කාලි ටිකක් පොඩිට කොටු හැඩයට කපා ගන්න. බීලුණු ගෙඩියත් හීනට ලියා ගන්න. ඒකත් මම කොටු හැඩයට තමයි මේ විදිහට කපා ගන්නෙ. සුදු ලුණු ටික මිදිට පොඩක් තලලා හීනට කපා ගත්තොත් හොඳයි. මොකද සුදු ලුණු පොඩි වුණාම තමයි සුදු ලුණු රසය සුවඳ එන්නේ. ඊට පස්සේ මම මිශ්‍රණය ටෙම්පරාදු කරගන්න non stick sauce pan එකක් මේ විදිහට තියලා තෙල් ටිකක් දාලා ඒක රත් කරගන්නවා. ටෙම්පරාදුට අවශ්‍ය පමණ පොල් තෙල් උඟුල එකතු කරගන්න. පොල් තෙල් එකතු කරගන්න නැතිවට පුළුවන් vegetable oil එහෙම නැත්නම් උඟුල පාවිච්චි කරන ඕනෑම තෙල් වර්ගයක් මේකට එකතු කරගන්න පුළුවන්. තෙල් ටික රත් වීගෙන එනකොට මම මුලින්ම මේ විදිහට කපාගත්ත ලූණු ටික දාලා හොඳින් ටෙම්පරාදු කරගන්නවා. ඒක චුට්ටක් තැම්බීගෙන වගේ එනකොට මම රම්ප කරපිංච ටික එකතු කළා. නැත්තම් රම්ප කරපිංච ටික තෙල් ටික රස්නේ පිට දැම්මොත් කළු පාට වෙන්න ඉඩ තියෙනවා. ඒක නිසා මම රම්ප කරපිංච ටික ලූණු ටික බැදීගෙන එනකොට එකතු කළා. ඊට පස්සේ මම සුදු ලූණු ටික එකතු කරනවා මේ විදිහට. ඊපස්සේ අල ටිකත් හොඳින් පොඩි කරලා තියාගත්තා. චුට්ටක් බැදීගෙන එනකොට මම කපාගත්ත එළවලු ටික එකතු කරලා මේ විදිහට කලවම් කරගන්නවා. හොඳින් එළවලු ටික ටිකක් තැම්බීගෙන එනකොට මම ඒකට අල මිශ්‍රණයත් එකතු කරනවා. අල මිශ්‍රණයත් එකතු කරලා හොඳින් කලවම් කරගන්නවා මේ විදිහට. හොඳින් කලවම් කරගන්න අතරේ මම මිශ්‍රණයට අවශ්‍ය කරන ලුණු එකතු කරනවා. මම ලුණු කුඩු තේ හැඳි එකමාරක් විතර එකතු කරලා කලවම් කරගන්නවා. ඊට පස්සේ මම අර වෙන් කරගත්ත මිරිස් කුඩු 3-5 කුඩු, ගම් මිරිස් කුඩු, කෑලි මිරිස් ඒ වගේ ටික එකවරම එකතු කළා. මගේ මිශ්‍රණයට ඔයාලට පුළුවන් එකවරම එකතු කරන්න. එහෙම නැත්නම් ටික ටික එකතු කරන්න පුළුවන්.
ගොඩක් සැරට අකමැති අය ඉන්නවා නම් සැර අඩුවෙන් කන්න කැමති අය ඉන්නවා නම් ගොඩක් මිරිස් කෑලි මිරිස් ගා මිරිස් එකතු කරගන්න එපා. ටිකක් එකතු කරන්න. හැබැයි සූදුරුයි කොත්තමල්ලි නම් අනිවාර්යයෙන්ම එකතු කරන්න ඕනේ. ඒකෙන් තමයි සුවඳ රසය එක්ක එන්නේ. ඊට පස්සේ හොඳින් තෙම්පරාදුව කලවම් කරගන්න. මිරිස් ටික බැදෙනකල් තෙම්පරාදුවට එකතු වෙනකන් මම ටිකක් කලවම් කරලා බලුවා ලුණු රස කොහොමද කියලා. මට හිතෙන ලුණු ටිකක් මදි කියලා. මම තව ලුණු ටිකක් ඒක නිසා එකතු කළා. මම හිතනවා ඔයාලට පුළුවන් මේකට සීමිතේ හැන්දක් වගේ එකතු කරලා රසය ටිකක් වෙනස් කරගන්නත්. මිශ්‍රණය මගේ හදලා ඉවරයි. දැන් මම මිශ්‍රණය භාජනයකට එකතු කරගන්නවා මේ විදිහට. මිශ්‍රණය නිමෙන කල් මම පොඩි පිරිසියක් අරන් පාන් පිටි ග්‍රෑම් 150ක් විතර වගේ පිරිසිට එකතු කළා. එකතු කරලා ඊට පස්සේ මම ඒකට කෝන් ෆ්ලවර් ලොකු හැන්දක් අර කරි බෙදන ලොකු හැන්දකින් තමයි මම කෝන් ෆ්ලවර් දාන්නේ. මොකද කෝන් ෆ්ලවර් වලින් තමයි පොඩක් ක්‍රිස්පි ගතිය, හයියට තියෙන ගතිය එකතු වෙන්නේ. කෝන් ෆ්ලවර් හැන්දෙන් මම දෙකක්ම එකතු කරගන්න. එකතු කරලා ටික ටික වතුර එකතු කරලා මේ විදිහට කැටි ගැසෙන්නේ නැති වෙන්න මම බැටර් එක හදා ගන්නවා. මේ බැටර් එක හදා ගන්නකොට ගොඩක් ඝන කමින් හදා ගන්න, උකු වැඩියෙන් හදා ගන්න. හේතුව තමයි පතොල කරලේ පිටි බැටර් එක දැවටෙන්න ඕනේ හොඳට. ඒක හදාගෙන පැත්තකින් තියාගත්ත මම ඊගාවට මේ විදිහට පතෝල කරලට එළවලු මිශ්‍රණය පුරවනවා. මම දැන් එළවලු මිශ්‍රණය පුරවලා ඉවරයි. දැන් මම කරන්නේ බිස්කට් කුඩු දවටන්න සූදානම් වෙන එක. මුලින් මේ විදිහට පතෝල කරලක් අරගෙන ඒක පාන් පිටිය වල ඔබන්න. ඔබලා හොඳට පාන් පිටි ටික දවටන්න, මිශ්‍රණය දවටන්න. දවටලා බිස්කට් කුඩු දාලා මේ විදිහට හොඳින් තවරලා ගන්න. පතොල කරලට පාන් පිටි දවටිනකොට පොඩක් ඒකේ පේස්ට් එක බිස්කට් කුඩු වල පේස්ට් එක හොඳට දැවටෙන්න ඕන නිසා දෙසරයක් බිස්කට් පාන් පිටි එකේ ඔබලා ගන්න මේ බිස්කට් කුඩු වල දවටලා තව සැරයක් පාන් පිටි එකට දාලා ආයි බිස්කට් කුඩු දවටන්න. එතකොට හොඳට ක්‍රිස්පි රසට හැපෙන්න බිස්කට් කුඩු ටික මේ අපේ පතෝල රෝල්ස් එකේ දැවටෙනවා. ඔයාලට පෙන්න ආකාරයට දැන් මම මේ විදිහට පතොල රෝල්ස් එකේ මිශ්‍රණය හදාගත්තා. දැන් ඊට පස්සේ මම හදන්නේ ටික බැද ගන්න. පොඩි තාච්චියක් අරන් රෝල්ස් එකක් බදින්න අවශ්‍ය ප්‍රමාණයට පොල් තෙල් එකට එකතු කරලා පොල් තෙල් ටික රත් වීගෙන එනකොට අපේ පතොල රෝල්ස් එක දැන් අපි බැදගමු. බැදෙනකොට හරිම සුවඳයි. මෙන්න මේ විදිහට උඹලට හරිම ලස්සන අපූරු පතොල රෝල්ස් එකක් දකින්න පුළුවන් වෙයි. ඉතින් හදිසියේ ගෙදරට අමුතෙක් ආපු වෙලාවට එයාට සංග්‍රහ කරන්න දෙයක් නැත්නම් තේපෙන් සංග්‍රහයකදී ගෙදර පතෝල කරලක් තියෙනවනේ ඉක්මනින් මේ වගේ රෝල්ස් එකක් හදලා මම හිතනවා සංග්‍රහ කරොත් එයාත් සතුටටපත් වෙයි කියලා. ඉතින් මේ වගේ අලුත් අත්දැකීමක් අරන් එන මට ඔයාලා මම හිතනවා මගේ channel එක subscribe කරලා bell icon click කරලා මාව ඉහළට ගෙනියන්න මට උදව් කරයි කියලා. ඒ වගේමයි මගේ අද මේ වෙජි රස නිවසින් ඉදිරිපත් කරන පතෝල රෝල්ස් එකේ මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් හරි මේක හදලා ඔයාලත් අත්දැකීමක් අත්විඳන එක රසයි නම් මට කමෙන්ට් කරන්න. ඔයාලගේ ඕනෑම කමෙන්ට් එකක් මම බාර ගන්නවා. ඒ වගේම මම පිළිතුරු දෙනවා. ඉතින් තවත් අලුත් අත්දැකීමක් අරගෙන වෙජි රස නිවසින් එන්න මම බලාපොරොත්තු වෙනවා. ගිහින් එන්නම්. තවත් ඔබ සැමට සුබ දවසක්.